අයාපත් කාලගුණය නිසා නොමිලේ ලැබෙන දුරකථන සේවා සහන ගැනයි මේ ඉක්මන් විමසුම. ඔබ දන්නවා මේ වගේ වෙලාවක අපේ ආදරණීයන් එක්ක සම්බන්ධ වෙලා ඉන්න එක තමයි වැදගත්ම දේ. ඉතින් ඒකට උදව්වක් විදියට ශ්‍රී ලංකාවේ ප්‍රධාන දුරකථන ජාල කිහිපයක්ම දැන් නොමිලේ ඇමතුම්, SMS, ඒ වගේම ඩේටා පහසුකම් ලබා දීලා තිනවා. හරි, අපි බලමු කොහොමද මේක ගන්නෙ කියලා. පළවෙනියටම මොබිටෙල් පාරිභෝගිකයින්ට ඔයා කරන්න ඕන yes කියලා 76 60 60ට SMS එකක් යවන එක විතරයි. එතකොට ඔයාට ඕනෑම නෙට්වර්ක් එකට කතා කරන්න මිනිත්තු 300ක්, SMS 300ක් සහ 1 GB data හම්බ වෙනවා. දෙවැනියට ඩයලොග් සහ Airtel පාවිච්චි කරන අයට ඔයාලා දෙගොල්ලොන්ටම තියෙන්නේ එකම කෝඩ් එක. හරිම ලේසි. නිකම්ම #006# ඩයල් කරන්න. එතකොට මිනිත්තු 250ක්, SMS 250ක් සහ 1 GB data ඔයාට ලැබෙනවා. තුන්වෙනියට Hutch ඔයාලටත් ඒ වගේමයි. 311# ඩයල් කරන්න ඔයාලටත් මිනිත්තු 250ක්, SMS 250ක් සහ 1 GB data හම්බ වෙනවා. අන්තිමට SLT Mobitel ස්ථාවර දුරකථන සහ හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් පාවිච්චි කරන අයට හොඳට අහගන්න, ඔයාලට නම් කිසිම දෙයක් කරන්න ඕනේ නෑ. මේ නොමිලේ ඇමතුම් සහ ඩේටා සහනය ඔයාලට දැනටමත් ස්වයංක්‍රීයවම ලැබිලායි තියෙන්නේ. ඉතින් ඒ ගැන වද වෙන්න දෙයක් නෑ. ඉතින් මේ කෝඩ්ස් පාවිච්චි කරලා ඔයාගේ නෙට්වර්ක් එකට අදාළ නොමිලේ සේවාව දැන්ම ලබා ගන්න. මේ අමාරු වෙලාවේ ඔයාගේ ආදරණීයන් එක්ක දිගටම සම්බන්ධ වෙලා පරිස්සමෙන් ඉන්න.